ಕಾಯಕ ಸೌಖ್ಯ ಸಹ ಮಾನಸಿಕ ಸೌಖ್ಯ ಕೆಲಕಿಯನ್ನೇ ಅಪಿತಾಮತ್ಮ ಹೊಂದಿನ ಸಲಕೆಲಿ ಮತ್ಪನ ಅಂಶದೇಕಾಕ್ ಲಿಂಗಿಕ ಸೌಖ್ಯ ಕೆಲಕಿಯನ್ನೇ ತಪಿತಾಮತ್ಮ ಹೊಂದಿನ ದೆನುಮತ್ವೇತು ತವತ್ ಅಂಶಯಾಕ್ ನಮತ್ ಮೇ ಲಿಂಗಿಕ ಕಿಯನ ವಚನೆ ಹಾಪುಗಮ ಬಹು ದಿನಕ್ಕಿತ ಮೇಕ ಅಸಭ್ಯಾಯಿ ಕೇಳಿ ಏಕೆ ಕಥಾಕರನ್ನೋದು ಬೆಳೆಯ ಕೆಮತಿನೇ ನಮತ್ ಎ ಕಿಸಿಸೇತ್ನ ಅಸಭ್ಯ ದಯಾಕ್ ನಿವೇ ಅಪಿ ಹೆಮದಿನಾಗೇಮ ಮೇ ಲೋಕೇಟ್ ಬಿಹಿವೀಮ ಸಿದುವೆಲಾತಿಯನ್ನೆ ಎ ಆರಂಭೆ ಸಿದುವೆಲಾತಿಯನ್ನೆ ಲಿಂಗಿಕ ಕ್ರಿಯಾವಳಿಯೇ ಪ್ರತಿಫಲಯಾಕ್ ವಿಧಿಹಟ ಜೀವಿಯಾಗೆ ಪವತ್ಮ ವೆನುವೆ ಅತ್ಯಾವಶ್ಯಮ ದಯಾಕ್ತಮೈ ಲಿಂಗಿಕ ಕ್ರಿಯಾವಳಿಯ ಕಿಯಾನೆ ಎನಿಸಾಮ ನಿವರದಿ ಲಿಂಗಿಕ ಸೌಖ್ಯ ಪಿಲಿಬಂದವ ಉಭವ ದನುವತ್ ಕಿರೀಮ ವೆನುವೆನ್ ವರಸಟಹನ ವರಸಟಹನ್ ಕಿಹಿಪ್ಯಾಕ್ ಕರಾನಟ ಮಾ ಹಿತುವ ಮೇ ಎಹಿ ಫಲಮು ವರಸಟಹನ ಅದ ಮಮ ಕಥಾ ಕರಾನ್ನೆ ಇತಾ ಸಾರ್ಥಕ ತೃಪ್ತಿಮತ್ ಲಿಂಗಿಕ ಸಂಬಂಧತಾವ್ಯಾಕ್ ವೆನುವೆನ್ ಅತ್ಯವಶ್ಯಕರನ ಕಾರಣ ಮನವಾದ ಕೇಳ ಎಹಮನ ಅಪಿ ಎ ಪಿಲಿಬಂಧವಾದ ದನಗಾನಿಮು ಒಬ್ಬ ನಿವರದಿ ಸೌಖ್ಯ ಅಧ್ಯಾಪನೆಯ ವೆನುವೆನ್ ಸಬ್ಸ್ಕ್ರೈಬ್ ಕರಾನ್ನ ಸೈಬರ್ ಕ್ಲಿನಿಕ್ ವಿತ್ ಡಾಕ್ಟರ್ ಡಿ ಆರ್ ಗೆಹನಿಯ ಸಹ ಪಿರಿಮಿಯ ಕೆಲಕಿಯನ್ನೇ ಸಂಪೂರ್ಣೆನ್ಮ ವೆನಸ್ ದೆದೆನೆ ಮೇ ದೆದೆನ ಹಿತನ ಪತನ ವಿಧಿಹ ಕೆಮತಿ ಅಕಮತಿ ದೇವಲ್ ವೆನಸ್ ಎತಕೊಟ ಮೇ ನಿವೆನಿ ದೆದೆನೆ ಇಕವಹಲಾಕ್ಯಟ ಜೀವಿತ ಆರಂಭ ಕರನು ಕೊಟ ಯಂ ಯಂ ಪ್ರಶ್ನೆ ಅಟಿವೆನ್ನ ಮೇ ವೆನಸತ್ ಬಲಪಾನಟ ಪುಲುವನ್ ಲಿಂಗಿಕತ್ವ ಸಂಬಂಧೇನು ಕಾರಣ ಎಮ ತಮೈ ಗೆಹನು ಸೆಕ್ಸ್ ಪಿಲಿಬಂಧವ ಹಿತನ ವಿಧಿಹಟ ನೆವೆ ಪಿರಿಮಿ ಸೆಕ್ಸ್ ಪಿಲಿಬಂಧವ ಹಿತ ಏನಿಸಾಮ ಸಾರ್ಥಕ ಲಿಂಗಿಕ ಸಂಬಂಧತಾವಯ ವೆನುವೆನ್ ಮೇ ದೆದೆನ ವೆನಸ್ ವಿಧಿಯಟ ಸೆಕ್ಸ್ ಪಿಲಿಬಂಧವ ಹಿತಾನಿ ಕೊಹುಮದ ಕೇಳತ್ ಅಪಿ ದನಗಾನಟ ಓಣಿ ವಡಾ ಸಾರ್ಥಕ ಲಿಂಗಿಕ ಸಂಬಂಧತಾವಯ ವೆನುವೆನ್ ಅವಶ್ಯ ದೇವಾಲ್ ಪಿಲಿಬಂಧವ ಅಪಿ ಪೆಹದಿಲಿ ಕರಗಾನೆ ಮೇ ವಿದ್ಯಾತ್ಮಕ ಕಾರಣ ತುಳಿ ದನ್ ವಿದ್ಯಾತ್ಮಕವಮ ಸೊಯಾಗಿನ ತಿಯನವ ಕಾಂತಾವಕಟ ಲಿಂಗಿಕ ಕಟಿಯುತ್ತಕಟ ಪೆರ ಮಾನಸಿಕವ ಲುಕು ಸೂದಾನಮಕ್ ಎ ವೆನುವೆನ್ ಅವಶ್ಯ ಕಿಯಲ ಇದನ್ ಹಿತೆ ಕಿಸಿಯಂ ಕನಸಲ್ಲಕ್ತಿಯನ ಕೊಟ ಹಿತೆ ಮಾನಸಿಕ ಪೀಡನೆಯಾಕ್ತಿಯನ ಕೊಟ ಅಯಟ ಇವನಿ ಸಾರ್ಥಕ ಲಿಂಗಿಕ ಸಂಬಂಧತಾವ್ಯ ವೆನ್ವೆನ್ ದಾಯಕವನ್ನಟ ಬೆಹ ಇದಿಂಗ್ ಏನಿಸಾಮ ಮೇ ಸೂದಾನಮ ಅಯ ಮಾನಸಿಕವಮ ಅತಿಕರಗನ್ನಟ ಓನೇನೆ ಇದಿಂಗ್ ಎ ವೆನ್ವೆನ್ ಅಯಗೆ ಸಹಕಾರ್ಯಟ ಲುಕು ವಗಕೀಮ ಪೆವರೆನುವ ಎ ಮಾನಸಿಕ ಸೂದಾನಮ ಅತಿಕಿರೀಮ ವೆನ್ವೆನ್ ಏನಿಸ ಮೇ ಆದರಣೀಯ ವಚನ ಮೇ ಬಹುಮ ಅನುರಾಗಿ ವಚನ ಸಹ ಸ್ಪರ್ಶ ಇತಾಮತ್ಮ ವೆದಗತ್ ಪೆನ್ವ ಕಾಂತಾವ ಮಾನಸಿಕವ ಸೂದಾನಂ ಕರನ್ನ ಮೆವನಿ ಅನುರಾಗಿ ಸಂಬಂಧತಾವೇಕರ ಪೆರ ಸನ್ನಿವೇದನೆಯ ಕಮ್ಯುನಿಕೇಷನ್ ಕಿಯನೆ ಕತ್ನ ಸಾರ್ಥಕ ಲಿಂಗಿಕ ಸಂಬಂಧತಾವ್ಯಾಕ್ ಸಂದಹ ಇತಾಮತ್ಮ ವೆದಗತ್ ಪೆನ್ವ ತೆಂಗ್ ಸಹಕರು ಸಹ ಸಹಕಾರಿಯ ಅತರ ತಮನ್ ಕನ್ನ ಕೆಮತಿ ಮೊನವದು ಎತ್ತುಕೊಟ್ಟ ಯನ್ನ ಕೆಮತಿ ಕೊಹೇದು ಅಂದಿನ್ನ ಕೆಮತಿ ಮೊನವದು ಮೇಗನನ್ನ ನಿತರಮ ಕಥಾಬಹ ಅತಿವೆನುವ ಹೆಬೈ ಅಪಿ ಸೆಕ್ಸ್ ಪಿಲಿಬಂಧವ ಗತ್ತಹಮ ಇವಗೆ ಕಥಾಬಹಕ್ ಅತಿವೆನ್ನಿ ಕೀಯನ್ ಕೀದನ ಅತರದ ಸಾಮಾನ್ಯನ್ ಪಿರಿಮಿನ್ನಂ ತರಮಕ್ ವಿವೃತವ ಮೇ ಪಿಲಿಬಂಧವ ಕಥಾ ಕಲತ್ ಕಾಂತಾವನ್ ಹೆಮ ವೆಲಾವೆಮ ಮೇ ಸಂಬಂಧನೆನ ಕಥಾಬಹಕಟ ಈ ತರಂ ಅವತೀರ್ಣವೆನ್ನೆ ನೆಹ ಮೇಕ ಹೆಂಗಿಚ್ಚದಯಾಕ್ ವಿಧಿರತಮ ಹಿತಾನೆ ಇದಿಂಗ್ ಏನಿಸಾಮ ಮೇ ಲಿಂಗಿಕ ಕಟಿಯುತ್ತ ತುಲತ್ ತಮಂಗೆ ಮೇ ಸೆಕ್ಷುವಲ್ ಫೀಲಿಂಗ್ಸ್ ಪಿಲಿಬಂಧವ ಮೇ ಸೆಕ್ಷುವಲ್ ರಿಲೇಷನ್ಶಿಪ್ ಬೇಕ ಕದಿ ತಮಂ ಕೆಮತಿ ಅಕಮತಿ ದೇವಾಲ್ ಪಿಲಿಬಂಧವ ತಮಂ ಕರಾನೆ ಕೆಮತಿ ದೇವಾಲ್ ಪಿಲಿಬಂಧವ ತಮಂ ಹಿತನ ವಿಧಿ ಪಿಲಿಬಂಧವ ಕಥಾ ಕಿರೀಮ ಸಿದ್ಧವೆನ್ನೆ ಹರಿ ಮಾಡುವೆನ್ ಹೆಬೈ ವಡಾ ಸಾರ್ಥಕ ಲಿಂಗಿಕ ಸಂಬಂಧತಾವ್ಯಾಕ್ ವೆನ್ವೆನ್ ಗಾಕ್ ವೆದಗತ್ ವೆನವ ಮೇ ಸೆಕ್ಸ್ ಪಿಲಿಬಂಧವ ತಮನ್ ಮೇ ಇಕಿನಿಕ ಹಿತನ ಪತನ ವಿಧಿಯ ಪಿಲಿಬಂಧವ ದನಗನಿ ಸ್ಪರ್ಶ ಹಿಮತ್ನತ್ ನಮ್ ಟಚ್ ಕಿಯನೇಕ ಇತಾಮತ್ನ ವೆದಗತ್ ವೆನವ ಸಾರ್ಥಕ ಲಿಂಗಿಕ ಸಂಬಂಧತಾವ್ಯಾಕ್ ವೆನ್ವೆನ್ ಇಕ ಪಾರಟಮ ಸಂಸರ್ಗ ಕ್ರಿಯಾವಳಿ ಎದೇನೆ ಮಿನಿಸು ಕ್ಯಾನೆ ಮೆಷಿನ್ ನೆವೆಯಿನಿ ಇದಿಂಗ್ ಏನಿಸ ಮೇ ಆದರಣೀಯ ಸ್ಪರ್ಶ ಕಿರಿ ದೆವಟಿ ದೆವಟಿ ಇಂದಲ ಎತ್ತುಕೊಂಡು ಇತ ಆದರಣೀಯ ಸ್ಪರ್ಶ ಕರಲ ಮಿವನಿ ಲಿಂಗಿಕ ಕಟಿಯುತ್ತಕಟ ಅವತೀರ್ಣವೆನ್ನು ತಿಯನವನ ಏಕ ಇತಾಮತ್ಮ ಪಟಿನವ ಇದರ ಮೇತುಳಿ ಅರ ಮಾನಸಿಕ ಸೂದಾನ ಮೇವೆನ್ವೆನ್ ತಿನ ಮಾನಸಿಕ ಸೂದಾನ ಬಗ್ಗೆ ಕಾಯಕ ಸೂದಾನ ಮತ್ ಅತಿವೆನವ ಮಂಗಾಟ ಆದರೆ ಮಂಗಾಟ ಆದರೆ ಮಂಗಾಟ ಆದರೆ ಮಂಗಯಾಟ ಆದರೆ ಹೆಮದಾಮ ಇಕಮ ವಿಧಿಯ ಆದರೆ ಕರನಿಗೆ ಹಾಮತ್ ಟಿಕಾಕ್ ಬೋರಿಂಗ್ ವೆನವನೇ ಅದು ದೆನ್ ಸೆಕ್ಸ್ ಸಂಬಂಧೇನು ತತ್ವೇ ಮೇನು ತಮೈ ಸೆಕ್ಸ್ ಅಂದ ಹಾತ್ ಕಿಸಿಯಂ ವಿವಿಧತ್ವಕ್ ಅವಶ್ಯ ಹೆಬೈ ಅಪೇ ವಿವಿಧತ್ವೇ ಹೊಯಾಗಾನ್ ಮೂನಿ ಅಪೇ ಪಾಟ್ನವ ಮಾರು ಕರಲ ನೆವೇ ಸಹಕರು ಸಹ ಸಹಕಾರಿಯ ಇಕಿನೆಕ ಮೇ ಪಿಲಿಬಂಧವ ಕಥಾ ಕರಲ ಏ ವಿವಿಧತ್ವೇ ಅತಿಕರಗಣೀಮ ಪಿಲಿಬಂಧ ಏಕಕದಾವೇಕಟ ಓಂದೆದೆ ನಾಮ ಎನ್ನಟ ಓನೆ ತನ್ ಮೇ ಲಿಂಗಿಕ ಕಟಿಯುತ್ತ ಸಂದಹ ಅಪಿ ಪಾವಿಚ್ಯ ಕನ್ನ ಸ್ಥಾನೆ ವೆನಸ್ ಕರಲ ಇರಿಯವು ಮಾರು ಕರಲ ಏ ವಗೇಮ
පූර්ව ලිංගික සංසර්ග ක්‍රියාවලියේ කිසියම් විවිධත්වයක් ඇති කර ගැනීම තුළින් අපිට මේ විවිධත්වය ළඟා කරගත හැකි. විවාහ වෙලා කාලයක් ගියාට පස්සේ ලිංගික කටයුතු සඳහා වෙලාවක් නැහැ කියන එක හැමෝම කියන කතාවක්. දැන් දරුව ලැබුණට පස්සේ වෙනත් සමාජීය ප්‍රශ්නත් එක්ක ආර්ථික ප්‍රශ්න වන්නට පුළුවන්, රැකියාවේ ප්‍රශ්න, මේ සියල්ලක් එකමනේ ජීවිතේ අරගෙන යන්නේ. එතකොට ලිංගික කටයුතු සඳහා වෙනම වෙලාවක් වෙන් කර ගැනීම සිද්ධ වෙන්නේ නැහැ. හැබැයි අපි ආදරය කරන කාලෙ එහෙම හිතුවද, මොන බාධක තිබ්බත්, මොන ප්‍රශ්න තිබ්බත් කොහොම හරි ආදරය කරන පෙම්වතුන් දෙන්නෙක් හම්බ වෙනවා නේද? ඉතින් අන්න ඒ තියරි එකම අපි විවාහ ජීවිතයටත් ඇප්ලයි කරන්නට ඕනේ. දැන් අපි මෙහෙම දෙයක් හිතමුකෝ. විවාහයක් තුළ අපි දිනයක් වෙන් කරගන්නවා. අපි දෙදෙනා මේ බොහොම ආදරණීය අනුරාගී මුණගැසීමක් සඳහා මෙන්න මේ දවස වෙන් කරගන්නවා කියලා. එතකොට ඒ දවසේ වෙලාව කළමනාකරණය කරගන්න එක ඒ සහකරු සහකාරිය සතු වගකීමක්. එතකොට පොඩ්ඩක් වැඩ කටයුතු එහෙට මෙහෙට කරලා ඒ දවස වෙන් කරලා තියාගන්නේ මේ ආදරණීය මුණගැසීමක් සඳහාමයි. එතකොට අපි කල් තියා දන්නවා අපි මේ දවසේ අපි දෙදෙනාගේ එකතු වීමක් සිද්ධ වෙනවායි කියලා. ඒ අනුව මානසිකවත් සූදානම ඇති වෙනවා, කායික පෙළඹවීමකුත් එතකොට ඇති වෙනවා. එතකොට එය ඉතාමත්ම හොඳ ප්‍රායෝගික ක්‍රමයක් මේ විවාහය තුළ තමන්ගේ අනුරාගය සඳහා වෙලාවක් නැහැ කියලා කියන අයට ඒ වෙනුවෙන් වෙලාව සහ පෙළඹවීම ඇති කරන්නට ඉතාමත්ම හොඳ ප්‍රායෝගික කාරණයක්. සාර්ථක ලිංගික සම්බන්ධතාවයක් වෙනුවෙන් පිරිසිදුකම ඉතාමත්ම වැදගත් වෙනවා. ද මේ ක්‍රියාවලියේදී කාන්තාව සහ පුරුෂයා ඉතා දැඩිව එකිනෙකාට සමීප වෙන නිසාම පිරිසිදුකම කියන දේ ඉතාමත්ම වැදගත් වෙනවා. ඒ වගේම කාන්තාවකට තමන්ගේ පුරුෂයා ඉදිරියේ ලොකු සුරක්ෂිතභාවයක් දැනෙන්නට ඕනේ. ඒ මගින් අර මම කලින් කිව්වා වගේ මෙවැනි කටයුත්තක් සඳහා ඒ ඇතිවන මානසික සූදානම ඉතාමත්ම හොඳින් සැකසෙනවා. ඒ නිසා ඒ පුරුෂයාත් ඒ ගැන ඉතා හොඳින් හිතන්නට ඕනේ, තමන් ආදරය කරන ගැහැණියට සුරක්ෂිත භාවය දනවන්න. හැමෝම අහන දෙයක් තමයි හොඳ ලිංගික ප්‍රබෝධයක් ලබා ගන්නට කන්න ඕන කෑම මොනවද කියලා. දැන් අපි සාමාන්‍යයෙන් ලබා ගන්න සෞඛ්‍ය සම්පන්න ආහාර වේල මෙතනටත් බලංගුයි. අපි හොඳ සෞඛ්‍ය සම්පන්න ආහාර වේලක් ලබා ගන්න ඕනේ. ඊට අමතරව අපේ ලිංගික සතුට වැඩි කිරීම වෙනුවෙන් ගන්නට ඕන ආහාර වර්ගත් විද්‍යාත්මකවම තහවුරු වෙලා තියෙනවා. දැන් ටෙස්ටොස්ටෙරෝන් නිෂ්පාදනය වැඩි කරන ආහාර මගින් අපේ ලිංගික ප්‍රබෝධය, ලිංගික සතුට වැඩි කරගන්නට පුළුවන්. දැන් මුහුදු බෙල්ලෝ, ඉස්සෝ, සමහර මස් වර්ග, බිත්තර කහමද, ටූනා, එතකොට මෙවැනි ආහාර මගින් ටෙස්ටොස්ටෙරෝන් නිෂ්පාදනය වැඩි වෙනවා. ඒ වගේම මේ මුහුදු ආහාරවල මුහුදු බෙල්ලෝ සහ ඉස්සන්ගේ සිංක් වැඩිපුර අඩංගු වෙනවා. ඒ සිංක් වැඩිපුර අඩංගු වීම මගින් සිද්ධ වෙන එක දෙයක් තමයි ලිංගික අවයව සඳහා සැපෙන රුධිර ප්‍රමාණය වැඩි වෙනවා. මේ බ්ලඩ් ෆ්ලෝ එක ඉතා හොඳින් සිද්ධ වෙනවා. එමගිනුත් ලිංගික තෘප්තිය වැඩි කරගන්නට පුළුවන්. ඒ වගේම ආජිනින් කියන අමුද්‍රව්‍ය වැඩිපුර අඩංගු ආහාර වලිනුත් ලිංගික සතුට, ලිංගික ප්‍රබෝධය වැඩි කරන්නට පුළුවන් කියලා විද්‍යාත්මකව සොයාගෙන තියෙනවා. මෙවැනි ආහාර තමයි කොමඩු, ඒ වගේම බිත්තර සහ ආමන්ඩ් වගේ ඇට වර්ග. ඒ වගේම නයිට්‍රේට් බහුල ආහාර මගිනුත් ලිංගික ප්‍රබෝධය වැඩිපුර ඇති කරවනවා. එවැනි ආහාර විදිහට අපිට සඳහන් කරන්න පුළුවන් බීට්‍රූට් සහ නිවිති. ප්‍රශ්න ගොඩක හිර වෙලා ඔබ දැඩි ස්ට්‍රෙස් එකක ඉන්නවනම් අනුරාගී හැඟීම් පහළ වෙනවද? නැහැ නේද? ඉතින් මේ මානසික සුවතාවය කියන එක, රිලැක්සේෂන් කියන එක ඉතාමත්ම වැදගත් වෙනවා සාර්ථක ලිංගික සම්බන්ධතාවයක් වෙනුවෙන්. පුළුවන් තරම් ඔබ ස්ට්‍රෙස් එක අඩු කර ගැනීම වෙනුවෙන් අවශ්‍ය කරන දේවල් කරන්න ඕනේ. ඉතින් එමගින් ඔබට හොඳ ලිංගික ප්‍රබෝධයක් ලබා ගන්නට පුළුවන්. ලිංගික ජීවිතයේ සතුට නැති කරන ප්‍රධානම සාධක දෙකක් තමයි අධික දුම්පානය සහ අධික මත්පැන් පානය. අධික දුම්පානය දෙන පුද්ගලයන්ට එන තවත් ප්‍රශ්නයක් තමයි ලිංගික ප්‍රාණවත් වීමේ ගැටලුත් පැනනගිනවා. ඉතින් ඒ නිසා ඔබ ඔබේ ලිංගික ජීවිතයේ සතුට, ප්‍රබෝධය ගැන හිතනවා නම් අනිවාර්යයෙන්ම මේ පුරුදු අත්හැර දැමිය යුතුයි. ඔබට කිසියම් ලිංගික ගැටලුවක් ඇති වුණොත් ඔබ මොකක්ද කරන්නේ? බොහෝ දෙනෙක් කරන්නේ සද්ද නැතුව ඉන්න එක. මේ ගැන වෛද්‍යවරයෙක් එක්ක පවා ගිහිල්ලා කතා කරන්න හරිම ලැජ්ජයි, බයයි. හැබැයි තමන්ට තමන්ගේ මට්ටමින් විසඳගන්න බැරි ලිංගික ගැටලුවක් පැන නැගුණොත් වඩාත්ම සුදුසු දේ තමයි තමන්ගේ යාළු මිත්‍රයෙක්, එහෙමත් නැත්නම් වෙනත්
ඒ සම්බන්ධයෙන් ඒතරම් දැනුමක් නැති අයත් එක්ක මේ ගැන කතා කරලා මේ ප්‍රශ්නේ තවදුරටත් වැඩි කරගන්නවට වඩා ඒ සම්බන්ධයෙන් සුදුසුකම් තියෙන වෛද්‍යවරයෙකු මුණ ගැහිලා තමන්ගේ ප්‍රශ්නය කියලා ඒ අවශ්‍ය කරන උපදෙස් සහ ප්‍රතිකාර ලබා ගන්න එක. ඔබේ ශරීරයේ ඇතිවන අනෙක් ලෙඩ රෝගවලදී ඔබ වෛද්‍ය උපදෙස් ලබා ගන්නවා වගේම ඔබ නැවත වතාවක් හිතන්නට ඕනේ මේ ලිංගික ගැටලු ලිංගික සෞඛ්‍ය සම්බන්ධ ප්‍රශ්න කියන්නේ ඔබේ මේ සෞඛ්‍යෙම තවත් එක් කොටසක් පමණයි. ඉතින් ඒ නිසා ඒ පිළිබඳව වෙනස් විදිහකට හිතන්නට එපා. ලිංගික සතුට සහ ලිංගික ප්‍රබෝධය සඳහා ඔබ දැන සිටිය යුතුම කාරණා ගණනාවක්ම පිළිබඳව මා ඔබට තොරතුරු ගෙනාවා. ඉතින් ලිංගික සෞඛ්‍ය කියලා කියන්නේ සාමාන්‍ය දෙයක්. අපේ සාමාන්‍ය සෞඛ්‍යෙම කොටසක්. ඒ නිසා තවදුරටත් මේ හැඟුණු මාතෘකාවක් නෙවෙයි. අපි විවෘතව මේ පිළිබඳව කතා කරමු. සයිබර් ක්ලිනික් මගේ YouTube channel එකට ඔබ කැමති නම් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම ඉතහා පැත්තේ තියෙන bell button එකත් click කරන්න. එතකොට මගේ channel එක හරහා ඔබට අරගෙන එන අලුත් වැඩසටහන් ඔබට ඉතා ඉක්මනින් දැනගන්නට පුළුවන් වෙයි. තවත් දවසක මුණ ගැසෙමු. මම Dr. DR.